වෙන්න. කැම්පස් මෙහෙමයි ඉතින් අපේ කැම්පස් එක එහෙම ලස්සන නෑ. හරිද? දැන් අපිට නෑ ඉතින් අර පේරාදෙණිය කියලා වගේ කියන්න මතක නෑ අපිට. අපි ඉතින් නිකන් මේ CCG වගේ අපේ ෆැකල්ටි එක. හරිද? ඒ කියන්නේ ඔයා දැකලා ඇති නම් මෙඩිකල් ෆැකල්ටි කොළඹ තිබ්බ එක. හොස්පිටල් එකේ එහා පැත්තේ මේ මේ පාර පැන්නම ගමන් හොස්පිටල් එක. ලෙඩ ගොඩක් තමයි හැම වෙලේම පේන්නේ. හරිද? ඒතර ඔයගොල්ලෝ කොළඹ කැම්පස් එක දැකපු ළමයි දොස්සන්න කොළඹ කැම්පස් එක. දැකලා තියෙන ළමයි. එතන නෙමෙයි මෙඩිකල් ෆැකල්ටි තියෙන්නේ. හරිද? එතන ඉතින් ඔක්කොම ආර්ට් ෆැකල්ටි සයන්ස් ඔක්කොම තිබුණා මෙඩිකල් ෆැකල්ටි වෙනම පුංචි බොරැල්ලේ තියෙන්නේ. ඒතර ඒක තියෙන්නේ වෙනම අපේ මුළු ෆැකල්ටිම එක ගහයි තිබ්බේ. හරිද? ඇත්ත කියන්නේ. පස්සේ ඒකත් කැපුවා අර මේ බංගු වගේ හතර. කියන්නේ එතන බංගු වගයක් දාන්නකො ඒකත් කපලා දැම්මා. අපි ඊට පස්සේ ඉතින් ඔය තැන් තැන් වල වාඩි වෙලා ඉන්නවා ගිහිල්ලා. දැන් නම් ලොකු ටවර් එකක් ගහලා දැන් අපි නම් නෑනේ..